අයිබෝන් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හම්බ වෙන්න ආවා අලුත් පාඩමක් අරන්. ඉතින් මේ පාඩමත් දිග වාක්‍යයක්. ඒ කියන්නේ දිග වාක්‍යයක් තමයි අද මම මේ පාඩමිනුත් කියලා දෙන්නේ. ඉතින් මේ දවස් ටිකේම කරන් ඉන්නේ දිග වාක්‍යනේ. ඉතින් මම හිතනවා දැන් මේ දවස් ටිකේම කියලා දුන්න දිග වාක්‍ය ටික ඔයගොල්ලෝ පොතක ලියාගෙන ඒ ටික හොඳට ප්‍රැක්ටිස් කරනවා ඇති කියලා. ඉතින් එකම දේ මොකද්ද? මේවා කට ඇරලා හොඳට ප්‍රැක්ටිස් කරන්න. මම කියලා දෙන ඒවා හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. මේවා පොත්වලට සීමා වුණොත් නම් වැඩක් වෙන්නේ නැහැ. මොකද්ද අපේ අන්තිම අරමුණ? ඉංග්‍රීසි කතනය ඉගෙන ගන්න එක. ඉතින් මේ හැම දෙයක්ම උගන්වන්නේ හැමෝගෙම යහපත වෙනුවෙන්. ඉතින් හැමෝටම පුළුවන් ඉංග්‍රීසි කතා කරන්න. හැබැයි මේ මම කියලා දෙන දේවල් පොතට සීමා කරන්න එපා. උපරිමයෙන්ම වැරදි හරි කතා කරන්න try කරන්න ඕනේ. මම මේ කියලා දෙන දේවල් වලට ඕගොල්ලන්ගේ වචන දාන්න. වැරදුනාට කමක් නැහැ. ඉතින් එහෙම කරලා අපි මේ ඉංග්‍රීසි කතනය කොහොම හරි ඉගෙන ගන්න ඕනේ. ඉතින් එහෙනම් අදත් මම හිතුවා දිග වාක්‍යයක් කියලා දෙන්න ඕන කියලා. ඉතින් මේක නම් ටිකක් දිගයි. ඉතින් වෙනදටත් වැඩිය ටිකක් දිග වාක්‍යයක්. නමුත් මේකත් සරලයි. මේක හරියට ඉගෙන ගන්න ඇත්තටම සරලයි. ඉතින් බලමු එහෙනම් මොකක්ද අද ඉගෙන ගන්න තියෙන වාක්‍ය කියලා. ඉතින් අද ඉගෙන ගන්න යන්නේ children experiencing suicidal thoughts and suffering from depression should be identified by their parents and referred to psychiatrists under the guidance of specialists for further treatment, and the underlying causes should be uncovered through friendly discussions with them and shared with society to help prevent further loss of valuable young lives. ඉතින් බලමු මේක ටිකක් දිගයි, ටිකක් නෙමෙයි ගොඩක් දිගයි. නමුත් මේක හරිය සරලයි. හරියට ඉගෙන ගත්තොත් මේක හරි සරලයි. බලමු එකින් එක කොහොමද මේ වාක්‍ය නිර්මාණය වෙලා තියෙන්නේ කියලා. Children experiencing suicidal thoughts. Thoughts කියන්නේ සිතුවිලි. Suicidal thoughts ඒ කියන්නේ සියදිවි හානි කර ගැනීම මේ සිතුවිලි කියන අදහස. ඉතින් මේක මම උගන්වන්න කියලා හිතුවේ මේ වගේ දිග වාක්‍යයක් මම උගන්වන්න කියලා හිතුවේ මේ දවස්වල ඇහෙනවා. ඒ කියන්නේ සුයිසයිඩ් කරගන්නවා. සමහරක් මේ තරුණ කට්ටිය පාසල් දරුවෝ මේ සියදිවි හානි කරගන්නවා අපිට පේනවානේ. ඉතින් නිවුස් වල ඇහෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් තමයි මම මේ වාක්‍යය නිර්මාණය කරලා තියෙන්නේ. මේ වාක්‍ය ඉගෙන ගන්න ගමන් ඉතින් මේකේ තියෙන අදහසත් ඔලුවට ගන්න. මේකෙන් ගන්න තියෙන පණිවිඩෙත් ඔලුවට ගන්න. මේක දෙමව්පියෝ බලනවා වෙන්න පුළුවන්. පාසල් දරුවෝ බලනවා වෙන්න පුළුවන්. මේකේ තියෙන අදහස ඔලුවට ගන්න. suicidal thoughts වගේ දේවල් අපි ඇත්තටම අපේ ජීවිතවලින් අයින් කරන්න ඕනේ. දැන් මේ වගේ සිතුවිලි ඔයාටත් එන්න පුළුවන්. හරි මම මේ කොච්චර කිව්වත් මටත් කවදා හරි එන්න පුළුවන්. නමුත් අපි දැනගන්න ඕනේ ඒවා පාලනය කරගන්න. ඉතින් ඒ දේ තොල්වේ තියාගන්න. ඒ සම්බන්ධයෙන් නිර්මාණය කරපු මේ ඉංග්‍රීසි වාක්‍ය දැන් ඉගෙන ගමු. right children experiencing ඒ කියන්නේ පෙළෙනවා කියන අදහස experience කරනවා. right මොනව experience කරන ළමයිද? suicidal thoughts ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා මොකක්ද ඒකේ තේරුම කියලා. හරි සියදිවි හානි කරගැනීමේ සිතුවිලි. ඒ වගේම suffering from depression. depression කියන එක ඔයගොල්ලෝ දන්නවා මේ විෂාදය කියන රෝගය. මේ depression වලින් පෙළෙන දරුවන්. right මේ depression වලින් පෙළෙන කියන අදහස suffering පෙළෙනවා ඒ කියන්නේ විඳවනම කියන අදහස suffering from depression depression වලින් suffer කරන කට්ටිය විඳවන කට්ටිය ඒ වගේම මේ සියදිවි හානි කර ගැනීමේ සිතුවිලි තියෙන කට්ටිය අප බලන්න children experiencing suicidal thoughts and suffering from depression මෙන්න මේ වගේ ළමයිව හරි මෙන්න මේ දේවල් වලින් පෙළෙන ළමයිව experience කරන ළමයිව මොකද කරන්න ඕනේ should be identified සොයාගත යුතුයි identify කරගන්න ඕනේ කියන එක identify කරගන්න ඕනේ අඳුන ගන්න ඕනේ right identify කවුරු විසින්ද අඳුන ගන්න ඕනේ මේ by කියන වචනයෙන් තමයි මේ අඳුන ගන්න ඕන කෙනාව දාලා තියෙන්නේ by their parents මෙන්න මේක තමයි ගොඩාක් වෙලාවට වෙන්නේ නැත්තේ දෙමෝපියෝ තමයි හැමදාම තමන්ගේ දරුවා ගැන මුලින්ම හොයන්න ඕනේ ගුරුවරුන්ටත් කලින් තමන්ගේ දරුවෝන් ගැන හොයන්න ඕනේ දෙමව්පියෝ අම්මයි තාත්තයි. ඒ වගේම පවුලේ කට්ටිය. ඉතින් ඒක මේ දවස්වල සමහරක් වෙලාවට අපිට පේන එක වෙන්නේ නැහැ කියන එක. දෙමව්පියෝ සමහරක් දෙමව්පියෝ හැමෝම නෙමෙයි මේ සමහරක් මේ සුළු ප්‍රතිශතයක් ඇත්තටම තමන්ගේ දරුවව අයින් කරලා දාලා තියෙනවා. හිතනවා ටීචර් මෙයා ගැන හොයයි, මේ ගුරුවරු මෙයා ගැන හොයයි, ටියුෂන් ක්ලාස් එකෙන් මෙයා ගැන හොයයි අපිට හොයන්න දෙයක් නැහැ. අනිවාර්යයෙන්ම දෙමව්පියෝ තමයි තමන්ගේ දරුවා ගැන හොයන්න ඕනේ. මොකද දරුවන්ට මොන හරි දෙයක් වුණොත් ඒකට වග කියන්න ඕනේ ප්‍රධාන වශයෙන්ම දෙමව්පියෝ. තේරුණා නේද? දැන් මේකේ තියෙන්නේ by parents. දෙමව්පියෝ විසින් should be identified by their parents. ඒ වගේම and referred refer කරනවා. ඒ කියන්නේ යොමු කරනවා කියන එක. refer කරන්න ඕන. මේ දරුවන්ව යොමු කරන්න ඕනේ කාටද? බලන්නකෝ refer to psychiatrists. මනෝවෛද්‍යවරු වෙත කියන අදහස.
තේරුණා නේද? psychiatrists. Under the guidance of මේ මනෝවෛද්‍යවරුන් වෙත යොමු කරන්න ඕනේ කොහොමද කියලා තියෙනවා. Under the guidance එක යටතේ මඟ පෙන්වීම යටතේ under the guidance under කියන යටතේ under the guidance එක යටතේ මඟ පෙන්වීම යටතේ කාගේ මඟ පෙන්වීම යටතේද under the guidance of specialists ඒ කියන්නේ විශේෂඥ වෛද්‍යවරුන්ගේ මඟ පෙන්වීම යටතේ තමයි කාටද යොමු කරන්න ඕනේ psychiatrists අන්න ඒගොල්ලොන්ට තමයි යොමු කරන්න ඕනේ මනෝවෛද්‍යවරුන් වෙත යොමු කරන්න. මේක පටල ගන්න එපා. මනෝවෛද්‍යවරුන් වෙත යොමු කරන්න ඕනේ විශේෂඥ වෛද්‍යවරුන්ගේ මඟ පෙන්වීම යටතේ. මේ වාක්‍ය දික් කරන්න ඕනේ. හින්දා තමයි මම මේ වගේ ටිකක් වැඩිපුර දේවල් මේකට ඇඩ් කරන්නේ. Specialists මොකටද? මේ මොකක් වෙනුවෙන්ද මේගොල්ලෝ යොමු කරන්න ඕනේ? For further treatment. වැඩිදුර ප්‍රතිකාර සඳහා කියන එක. For further තව දුරටත් වැඩිදුර කියන අදහස. For further treatment. ඒකත් තේරුණා කියලා හිතනවා. ඊට පස්සේ තියෙනවා and ඒ වගේම සහ the underlying causes මේ root cause එක මේකට පාදක වුණ ප්‍රධාන හේතුව කියන අදහස underlying cause එක ඒ වගේ මේකට කියන්න පුළුවන් root cause එක නැත්නම් fundamental reason එක මේකට මුල් වෙන හේතුව right underlying causes මේකට මුල් වුණ හේතු underlying causes මුල් වුණ හේතු මේකට පාදක වුණ හේතු කියන අදහස කියලා ගන්නත් පුළුවන්. Underlying causes should be uncovered. uncover කරගන්න ඕනේ, හෙලි කරගන්න ඕනේ, හෙලිදරව් කරගන්න ඕනේ, හොයා ගන්න ඕනේ. තේරුණා නේද? ඒ කියන්නේ මේගොල්ලෝ මේ ડોක්ටර්ස්ලාට යොමු කරලා මේකට හේතුව root cause එක නැත්තම් underlying causes. හරි? ඒවා uncover කරගන්න ඕනේ, discover කරගන්න ඕනේ, හොයා ගන්න ඕනේ කියන අදහස. uncovered. හරි දැන් දන්නවා. කොහොමද හොයා ගන්න ඕනේ? දැන් මේකේ තියෙනවා should be uncovered. uncover කරගන්න ඕනේ through හරහා. මොකක් හරහාද? බලන්නකෝ. through friendly discussions. ඒ කියන්නේ පොඩ්ඩක් සුහදව සාකච්ඡා කරලා. friendly කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා friend කෙනෙක් කියන්නේ යාළුවෙක් කියන අදහසනේ. a friend. friendly discussions වලින්. ඒ කියන්නේ මේ යාළුවෙක් වගේ කතා කරලා. ඒ කියන්නේ සුහදව කතා කරලා, සුහදව සාකච්ඡා කරලා. right? discuss කරනවා කියන්නේ සාකච්ඡා කරනවා. through friendly discussions. friendly discussions හරහා සුහද සාකච්ඡා හරහා තමයි මේව හෙලි කරගන්න ඕනේ. මොනවද හෙලි කරගන්න ඕනේ? underlying causes. දැන් underlying causes කියන එක දන්නවා right? through friendly discussions කාත් එක්කද with them මෙතන them කියන්නේ මේ children ලා කියන අදහස. ඒගොල්ලොත් එක්ක with them තව and එකක් දාලා තිනවා and shared. ඒ වගේම මේක share කරගන්න ඕනේ, බෙදා ගන්න ඕනේ. share කරගන්න ඕනේ කියන ඕගොල්ලෝ දන්නවා ගොඩක් වෙලාවට right? and shared with society. society එකත් එක්ක සමාජෙත් එක්ක society එකත් එක්ක මේක බෙදා ගන්න ඕනේ, share කර ගන්න ඕනේ. ඇත්තටම ඇයි මේක share කර ගන්න ඕනේ සමාජෙත් එක්ක society එකත් එක්ක? බලන්න shared with society to help උදව් කරන්න. මොකකට උදව් කරන්නද? to help prevent වළක්වා ගන්න උදව් කරන්න. to help prevent මේක ඕනනම් ඕගොල්ලන්ට to help to prevent කියලා දාන්න පුළුවන්. හැබැයි මේක to help prevent කියන පුළුවන්. මේ help එකෙන් පස්සේ to එකක් දාන්න ඕනේ නැහැ. හරි? to help prevent එක ලස්සනයි. හරියට ඒක මතක තියාගන්න. to help prevent මොනව වළක්ව ගන්න උදව් කරන්න පුළුවන්ද? to help prevent further. ඒ කියන්නේ මේ තව දුරටත් වෙන කියන අදහස. තව දුරටත් loss. ඒ කියන්නේ අහිමි වීම. මොන අහිමි වීමද? of valuable young lives. valuable වටිනා young තරුණ lives ජීවිත. ඒ කියන්නේ තව දුරටත් මේ වටිනා තරුණ ජීවිත නැතිවීම වළක්වා ගන්න උදව් කරන්න පුළුවන්ලු මේක සමාජයට ෂෙයා කිරීමෙන්. ඒ කියන්නේ මොකද්ද මේ ෂෙයා කරන්නේ? underlying causes. මේවට හේතු මොනවට හේතුද? දැන් මේ ළමයින්ට තියෙනවා suicidal thoughts තියෙනවා. හරි? ඒ වගේම depression තියෙනවා. ඉතින් මේවට හේතු මුලින්ම හොයන්න ඕනෙලු. ඇත්තටම දෙමව්පියෝ තමයි මේක හොයා ගන්න ඕනේ. ඊට පස්සේ මේගොල්ලෝ යොමු කරන්න ඕනේ මනෝවෛද්‍යවරුන් වෙත. හරි? කාගේ අධීක්ෂණයට තේද? right? විශේෂඥ වෛද්‍යවරුන්ගේ අධීක්ෂණයට තේ මනෝවෛද්‍යවරුන්ට යොමු කරන්න ඕනේ. හරි යොමු කළා ඒවට හේතුව හොයා ගන්න ඕනේ. මේ fundamental reason එක. නැත්තම් root cause එක නැත්තම් මෙතනදී කියනා වගේ underlying cause එක. underlying causes. මේකට පාදක වූ හේතු හොයා ගන්න ඕනේ. ඒ හේතු හොයලා හේතු ටික සමාජගත කරන්න ඕනේ. සමාජෙත් එක්ක බෙදා ගන්න ඕනේ. ඇයි සමාජෙත් එක්ක බෙදා ගන්න ඕනේ? ආපහු වටින තරුණ ජීවිත නැතිවීම වළක්වා ගන්න. මොකද ඔයා මොන හරි දෙයක් දන්නවනම් මට ඉගැන්නුවොත් මට ආපහු වරදින්නේ නැහැ.
මොකද ඔයක මට උගන්වලා තියෙනවා අන්න ඒ වගේ මේ වගේ පණිවිඩත් සමාජගත කරන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේක දිගයි. රයිට්? එක සැරයක් මම කියවන්නම්. හරි? එක සැරයක් මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. මේ වාක්‍ය සරලවම ඔළුවට දැම්මම දාගන්න. Children experiencing suicidal thoughts and suffering from depression. Depression වලින් suffer කරන කට්ටිය ඒ වගේම suicidal thoughts තියෙන ළමයි experience කරන ළමයි should be identify කරගන්න ඕනේ කවුරු විසින්ද by their parents ඒගොල්ලෝගේ දෙමාපියෝ විසින් and referred to psychiatrists under the guidance of specialists for further treatment. කියන්නේ further treatment වලට මේගොල්ලෝ මනෝවෛද්‍යවරු වෙත යොමු කරන්න ඕනලු under the guidance of specialists. මේගොල්ලෝගේ guidance එක යටතේ specialists ලගේ guidance එක යටතේ. Right. And the underlying causes should be uncovered. Underlying causes ටික identify කරගන්න ඕනෙලු. Right. Through friendly discussions. ඒක කොහොමද කරගන්න ඕනේ? Friendly discussion එකක් ගිහිල්ලා. හරි? ඒ වගේ එකක් ගිහිල්ලා පොඩි friendly discussion එකක් ගිහිල්ලා සුවද සාකච්ඡාවක් ගිහිල්ලා මේ හේතු හොයාගන්න ඕනලු. With them and shared with society. society එකත් එක්ක මේවා share කරගන්න ඕනලු මේ හේතු ටික society එකත් එක්ක share කරගන්න ඕනලු to help prevent further loss of valuable young lives. ඉතින් මේ වටිනා තරුණ ජීවිත නැතිවීම වළක්වා ගන්න මේ ටික share කරගන්න ඕනේ කියලා කියන්නේ. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න වාක්‍ය දිග වුණත් මේක සරලවම මගේ යාළුවන්ට, මගේ දරුවන්ට, මගේ වැඩිහිටියන්ට හැමෝටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේවා ඉස්සෙල්ලා කිව්වා වගේ පොතක නෝට් කරගන්න. දැන් මම මේ ටිකේම කියලා දෙන්නේ මේ වගේ දිග වාක්‍යනේ. ඉතින් මේවා හොඳට නෝට් කරගන්න. ඊට පස්සේ ඔයාලටම පුළුවන් මේකට අලුත් වචන දාලා මේකේ තියෙන තේරුම වෙනස් කරලා අමුතුවෙම වාක්‍යයක් හදලා ඔයගොල්ලන්ට කියන්නේ. එක වාක්‍යයකට සීමා වෙන්න එපා. පුළුවන් තරම් ඔයගොල්ලෝ මේකෙන් වාක්‍ය නිර්මාණය කරන්න ඕනේ. තේරුණා නේද? ඉතින් මේ වගේම වැදගත් වටින දිග වාක්‍යයක් මම ලබන සතියේ තරන් එන්න. ඉතින් මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම, හැම දරුවෙක්ම, හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ. හැමෝටම ආයිබෝවන්.